ආයිබෝවන් කුකින් හට්ටයක්ගේ YouTube චැනල් එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ උදේ කෑමට හරිම ඉක්මනින් හදාගන්න පුළුවන් රසම රස රෙසිපි එකක්. මෙන්න මේ විදිහට තමයි මම අද මේ බ්‍රෙක්ෆාස්ට් එක සූදානම් කරගන්නේ. මම මේ බ්‍රෙක්ෆාස්ට් එක සූදානම් කරගන්න මුලින්ම බිත්තර දෙකක් ගන්නවා. බිත්තර දෙකට හීනියට කපාගත්ත ලුණු ටිකක්, ඒ වගේම අම්මිරිස් ටිකක් මම තව එකතු කරගන්නවා මේ වගේ පොඩියට කපාගත්ත නිවිටි ටිකක්. ඒ අපේ බ්‍රෙක්ෆාස්ට් එක ලස්සන කරගන්නයි, පෝෂ්‍යදායක කරගන්නයි තමයි මේ විදිහට මේ දේවල් එකතු කරගත්තේ. ඊළඟට අසානෝ ලුණු කුඩු ස්වල්පෙකුයි ගම්මිරිස් කුඩු ටිකකුයි එකතු කරගන්නවා. පොඩි බබෙට්ට ඔයාලා මේක දෙනවා නම් සැර අඩු කරලා ඔයාලට මේක හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් මේස හැඳි දෙකකුත් එකතු කරගන්නවා. ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න එක අනිවාර්ය නෑ. ඔයාලට තියෙනවා නම් විතරක් එකතු කරගන්න පුළුවන්. දැන් මේ විදිහට ඔම්ලට් එක අපි හදාගන්නවා. ඔම්ලට් එක හදාගෙන පැත්තකින් තියලා තමයි ඊළඟට මම මේ බ්‍රෙක්ෆාස්ට් එක හදන්න සූදානම් වෙන්නේ. මම මුලින් සඳහන් කළා වගේ මම මේ බ්‍රෙක්ෆාස්ට් එක හදාගන්නේ පාන් වලින්. මම මේකට ගන්නවද පාන් පෙති 3ක්. මේ පාන් පෙති 3 අරගෙන ඊළඟට අපි මේ අපි හදාගත්ත ඔම්ලට් එකේ හොඳට මේ විදිහට පොඟවන්න ඕනේ. සේරම පාන් පෙති ටික මේ විදිහට බිත්තර එකේ පොඟවල පැත්තකින් තියාගෙන මේ විදිහට පෑන් එක ලිපේ තියලා රත් වුණාම ඒකට බටර් ටිකක් එකතු කරගන්න. ඊළඟට අපි කරන්නේ මේ පෑන් එක උඩින් අපි හොඳට බිත්තර දවට ගත්ත පාන් පෙත්ත තියාගන්නවා. හරිම රසයි. ඒ වගේම ඉක්මනින්ම හදාගන්න පුළුවන්. ඔයාලට ගෙදර පාන් තියෙන වෙලාවක උදේට මේ රෙසිපි එක try කරලා බලන්න. ඊට පස්සේ මේ විදිහට උඩින් තව ටිකක් ලුණු, මිරිස්, ඒ වගේම නිවිටි චුට්ටක් එකතු කරගෙන මද ගින්දරේ පාන් පෙත්ත විනාඩි 2ක් විතර ටෝස්ට් කරගන්න. දැන් මම මේක අනිත් පැත්ත හරවලා ඒ පැත්තත් බැද ගන්නවා. මේ තියෙන්නේ පාන් පෙත්ත හොඳට පිච්චුනහම මේ වගේ ලස්සන පාටක් එනවා. හරිම සුවඳයි. මේ වෙලාවේදී බටර් එකතු කරලා බිත්තර එක බැද ගන්න හින්දා අපි මේ තියෙන මම සූදානම් කරගත්ත ටෝස්ට් එක ඔයාලට පුළුවන් මේක හරි ඉක්මනින්ම හදාගෙන උදේට රස බලන්න. පොඩ්ඩ හරි මාසෙ වේවි මේ වගේ දෙයක් එයාලට ආදර දුන්නොත් එයාට පාසල් ගෙනියන්න උදේට හරිම ඉක්මනින්ම හදාගන්න පුළුවන් රෙසිපි එකක් මේක. ඉතින් ආරාධනා කරනවා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. අපිව තාම subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.